Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ අදහස් ටිකක් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඔයාට ඔච්චර ඉක්මනට එහෙම නැත්නම් අපි කියනවා ඔය තරම් ඉක්මනට එහෙ ඉන්න බෑ. ඔයා යන්නේ බස් එකේ. එයාට ඔච්චර ඉක්මනට එහෙම නැත්නම් අපි කියනවා ඔය තරම් ඉක්මනට මෙහෙ ඉන්න බෑ. එයා ඉන්නේ බස් එකේ. මට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. මම ඉන්නේ බයික් එකේ. මෙන්න මේ වාගේ අදහස් අපි ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලායි අද දවසේදී සාකච්ඡා කරන්නේ. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඔයාට ඔය තරම් ඉක්මනට එහෙ ඉන්න බෑ. ඔන්න ඔයා පාඩම් කරගන්න ඕන ෆ්‍රේස් එක තමයි මේ තියෙන්නේ. You can't be there. You can't be there so soon. You can't be there so soon. So soon ඔය තරම් ඉක්මනට කියන අදහස සඳහා අපි භාවිතා කරන ෆ්‍රේස් එකක්. You can't be there so soon. You can't be there so soon. ඔයාට ඔය තරම් ඉක්මනට එහෙ ඉන්න බෑ. You can't be there so soon. ඔයාට ඔය තරම් ඉක්මනට මෙහෙ ඉන්න බෑ. You can't be here so soon. You can't be here so soon. මට උච්චර ඉක්මනට ඔහෙ ඉන්න බෑ. I can't be there so soon. I can't be there so soon. මට උච්චර ඉක්මනට ඔහෙ ඉන්න බෑ. I can't be there so soon. අපිට උච්චර ඉක්මනට ඔහෙ ඉන්න බෑ. අපිට උච්චර ඉක්මනට ඔහෙ ඉන්න බෑ. We can't be there so soon. We can't be there so soon. අපිට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. අපි එන්නේ බස් එකේ. ඔන්න දැන් වාක්‍ය ටික ටික දීර්ඝ කරන්න ඉගෙන ගන්නවා අපි. අපිට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. අපි එන්නේ බස් එකේ. We can't be there so soon. We come by bus. We can't be there so soon. We come by bus. අපිට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. අපි එන්නේ බස් එකේ. We can't be there so soon. We come by bus. මට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. මම එන්නේ බයික් එකේ. I can't be there so soon. I come by bike. I can't be there so soon. I come by bike. Why don't you understand? ඇයි ඔයාට තේරෙන්නේ නැත්තේ? ඔන්න ඔයාගේ දක්ෂතාවයේ කුසලතාවය අනුව මේ වාක්‍ය තව තවත් අර්ථාන්විත කරගන්න පුළුවන් යම් යම් ප්‍රකාශන එකතු කිරීම තුල. I can't be there so soon. I come by bike. Why don't you understand? ඇයි ඔයාට තේරෙන්නේ නැත්තේ? මට ඔය තරම් ඉක්මනට ඔහෙ ඉන්න බෑ. මම එන්නේ පයින්. I can't be there so soon. I come on foot. I can't be there so soon. I come on foot. Why don't you understand, darling? No, something like that. Right. Then you can say, why don't you understand? ඇයි ඔයාට තේරෙන්නේ නැත්තේ? I can't be there so soon. I come on foot. ඔයාලට ඔය තරම් ඉක්මනට එහෙ ඉන්න බෑ. ඔයාලා යන්නේ කෝච්චියේ. You can't be there so soon. You go by train. You try to understand this. ඔයා මේක තේරුම් ගන්න උත්සාහ කරන්න. And that phrase can be said at the beginning also like this. You try to understand this. You can't be there so soon. You go by train. මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වාක්‍ය තව තවත් නිර්මාණය කරගනිමින් ඔයාගේ කතා බහ ලස්සන කරගන්නට එකතු කරගන්න. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදිහට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්.
ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.